Hello, welcome to Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. ඔයාලා ගොඩක් කට්ටිය වයින් අහලා තිබ්බා මේ ෆ්‍රී ගිෆ්ට් ජෙම් 5000 කොහොමද ගන්නෙ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මං හතරක් කඩලා තියෙනවා දැන්ට. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ තියෙනනේ මෙතන මේ තියෙන්නේ මේ මේ තුන මේ හතර මේ හයක් තියෙනවා හරිද? මේ හය ඕන ඔයාලගේ යාළුවෝ ඉන්නවා. මෙතන ගියාම මේ ඉතින් ටෝකන්ස් කලෙක්ට් කරගන්න තමයි තියෙන්නේ. හරිද? එහෙනම් ඔයාලට තියෙන්නේ මෙහෙම ඔබලා ඔයාගේ යාළුවගේ නම් වැටෙනවා. ඒ යාළුවාට ගිෆ්ට් කරන්න. ගිෆ්ට් කරපුවාම ඔයාලට හම්බෙනවා 15ක් ගිෆ්ට් කරුවාම මේක හම්බ වෙනවා. 30ක් ගිෆ්ට් කරාම ඔයාලට නේම් චේන්ජ් කාඩ් එකයි මේ ටෝකන් එක හම්බ වෙනවා. 50ක් 50 නෑ, ඒ කියන්නේ මේ හඳ පඩු ටෝකන් 50ක් එකතු කරලා ගිෆ්ට් කරපුවාම ඔයාලට හම්බ වෙනවා ඩයමන්ඩ් කාඩ් දෙකයි මේ කැට 15යි ටෝකන් 15යි. මේකෙන් හම්බ වෙන 75 ඩයමන්ඩ් කාඩ් පහයි ටෝකන් 20යි. මේක එකතු වුණාම නම් ඔයාලට ටෝකන් ඔක්කොම 75ක්. 75 කියන්නේ ටෝකන් 100ක් හම්බ වෙනවා. එකෙන් ගුණ වෙනවා නේ. ටෝකන් 100ක් හම්බ වෙනවා. හරිද? ටෝකන් 100ක් හම්බ වුණා නම් දවස් පහක් ඇතුළත මේකේ දාලා තියෙනවා. දවස් පහක් ඇතුළත කියලා. ඉතින් දවස් පහක් ඇතුළත ඔයාලට මේකෙන් ජෙම් 5000 මේ ජෙම් 5000 හම්බ වෙනවා. තේරුණාද? එහෙනම් කට්ටිය channel එක subscribe කරලා bell icon එක on එකේ තියාගන්න. එහෙනම් අපි යනවා.